ත්‍රිමුඛ පැත්තේ බීච් එකක් ගාව මම කවුරුත් නෑ. ඒ පැත්තේ ලයිට් පොලියුෂන් අඩුයි. එතකොට රෑ අහසේ තරු පේනවා ගොඩක්. ඒ කියන්නේ ලයිට් එක උඩට අහසට එන්නේ නැති වෙනකොට තරු පේනවා වැඩි. ඉතින් ඒ වගේ වෙලාවක මුහුද දිහා බලාගෙන මම මුහුදට මේ කෙරුවත් මං දැන් කොහොමද කියන්නේ, දැන් ගිය පාරත් මං හිර වුණා මෙතන. මං මුහුදට මේ අපේ වචන කිව්වොත් පම්ප් එකක් දාන ගමන් හිටියා. ඉතින් ඒක ඒ වෙලාවේ මට හිතුණා අපි කොච්චර පොඩිද කියලා. ඒ කියන්නේ නෑ නෑ විශ්වද. ඒ කියන්නේ ඒ දවස්වල අර මේ ලොකු තරුවක් තිබ්බා. ඉතින් ඒකත් එක්ක බලද්දි අපි පෘථිවිය ගොඩක් පොඩි. අපි ඉන්නේ පස් බෝලෙත් ඇතුලේ. ඉතින් අපි හිතන් ඉන්නවා අපි වෙන ලොකුයි කියලා, එහෙම නෑ. අපි හරි සරලයි, චූටි දෙයක්, දූවිල්ලක් වගේ. ඉතින් හරි සිම්පල් අපි. ඉතින් ඒ වගේ තෝට්ස් ටිකක් එන අතරේ මට හිතුණා ඒ බීච් එකේ මගේ එහා පැත්තේ බීච් එකේ කවුරුත් නෑ. ඉතින් බීච් එකේ එහා පැත්තේ නිකන් ලස්සන ගෑනු ළමෙක් හිටියොත් මොන වගේ දෙයක් වේද කියලා. ඒ කියන්නේ මාර ලස්සන. ඒ කියන්නේ තරු බීච් එකේ රැලි උඩට වැටිලා හඳ තියෙනවා. ඒවත් එක්ක මාර ලස්සනයි. ඉතින් ඒ වෙලාවට හිතිච්ච සින්දුවක් මේක. ඒ වෙලාවේ තමයි මේ සින්දුව ලිව්වේ. මේ මං කියවන වැඩි නේද අපි? අනේ වැඩි වැඩි. මේ ඉතින් මේ සින්දුව තමයි මේ ඉතිහාසය කතා. මහා.